Mitraunya ada panasua rasane, meyaki kuda janahamu, visi teka kitra api sampi dana kalau kira. Tahat idiria ta meyaki, kasim, hatra kitra ta itu kira dino. Iting, tahu nasana janaji pati warna kim pase, meyaki apa hukum dulu kim Memetualnya itu sama dengan bagaimana bisnisnya magis tuh dia pada jalanok. Dan bahagia jalan di petualnya api peraduna. Tapi ke peraduna unat, Anuruk Kumar Mahatya dilihatnya gini tuh macam dia. Anuruk Kumar Mahatya itu siapa hatris deh ke Januari mak lah menurutnya. Anuruk Kumar Mahatya itu virudha siapa panas ada ke Januari mak lah. Lakshat ispak chandhe dunne ne. Ito kata, ee chandhe dunne ati lakshat ispahai, ara viruddha wale puno janavaravai, siyaluma samastha chandhe sankhyao. Merate siyaluma liyapadinchi samastha chandhe sankhyaoen, Anuruk Kumar Mahatya ata chandhe lebuni siyata tisgana chandhe lebuni. Saviyai Vishwasayai Duminda Ankahayin Gas silinder yang lakunin adalah produksi kaya. Dahatunat telak cayai. Nalin bandar angka dahatunin kurunaya gelar distrikin palamu tenat. Samagi jana balai gaya. Mei siaran tiga anak cahde lebih tu jana di peti orang. Ada advice yang ibu dekja lamaik lagi. Siaran tiga aning hatte je jana di peti orang. Jadi jangan ada peti orang yang na pewaran tadi lokor karbonan kerana none ne. Mere gota abe rajapak semahatya ke ala kalan cie ni sa. Merate opo pati ke jangan ada peti orang dengan ek behu na. Ekenek parlimen tu artanya maapu Pranay Crossing. Anu tekna merate jangan tau ke tu nengye ke jangan orang macam jangan ada peti orang yang orang pati je. Anu kumar di sana. Habis itu ni, tu nengnya kerja janawar makin janadi betul yang perlu anggulat. Berarti parni men tu balik, emel tu anu balik, pawat tanda nang, anu barang, rata janata lagi janagane cahdu daya kenging, sihir panah koi ikat gandu. Egan parni men tu desi visi paha yang bahagia karangan, ekasih dah tu nak gandu. Jadi apa yang penting, Anuruk Kumar di sana yang mahathir hambet ke Januari matul. Apa yang penting, Anuruk Kumar di sana yang mahathir hambet ke Januari matul. Apa yang penting, siapa tu na? Itu dia yang siap dasar negara. Tapi Anuruk Kumar di sana yang mahathir mandiri dur dahayak dolap pahlawa kupengan nol. Apa yang penting? Anuruk Kumar Mahathya, ini jangan orang mak upaya jangan orang kini kita pinne. Inda Oda kini, Wadulla District Naik, Chaminda Vijayasiri, Angka Nawain, Mevarat Wedi Mamanapain Parlimen tuat. Mungkin, ini honda mau dah haram ni. Mereka ini pada pada tu na LPTA, Prime Sama itu orang ni. Mitra orang ni, ini tamat mau amat baru, dah kuno pelat, Galu District. Atishayin Vamashi ke Bala Pradeshya. Ini Atishayin Vamashi ke Bala Pradeshya itu. Anuruk Kumar Mahatya ke Jayagrahani Maasya ke Annakali. Anuruk Kumar Mahatya itu Tipitya Janapriya Atishayin Vedagatta Vastava. Hondama peak time ni. Anuruk Kumar Dishanayin Mahatya Rahammu ni Siya da Hatari Satay. Egan Kocchara Daradhammat Kiri Mutti Itulu ne. Anuruk Kumar Mahatya itu wasida yang membumiak tulat Anuruk Kumar Rahamune sihir hatulis satah. Jadi eva ke wasida yang membumiak sihir hatulis satah khamenu kuda. Khususnya api eva ke paksa orang wasida yang meh pradeshol. Api orang honda orang wasida yang pradeshol. Meh samastara tulat Anuruk Kumar Mahatya itu, apa kita dia lagi lor meh mahametiwaraning
සියයට 50ක් ගන්න එහෙම නැත්නම් පාර්ලිමේන්තු මන්ත්‍රී දොර 113ක් ගන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ කියන එක මම මේ අවස්ථාවේදී කඩ දියලා කියන්න ඕන. අද ඒගොල්ලන්ගේ ජනප්‍රියත්වය දවස ගානේ පහළ වැටෙනවා. කියපු දේවල් එකක් දැන් කරන දේවල් තව එකක්. දුන්නේ ලොරිටෝ කිලෝ ගණන් වල ටෝක් තමයි ඒගොල්ලෝ දුන්නේ. ඒක තමයි. ඒගොල්ලෝ කියවා බය විශ්වතරේ නිසදන ප්‍රශ්න පත්‍ර කට්ටලේ අතුරු. එයාල බලයට ආවම බය 24න් පිළිතුරු සපයන ප්‍රශ්න කට්ටලේ අතුරු. බය 40න් පිළිතුරු සපයන ප්‍රශ්න කට්ටලේ අතුරු. සතියෙන් දෙකෙන් තුනෙන් පිළිතුරු සපයන ප්‍රශ්න පත්‍ර කට්ටලයක් ඒගොල්ලෝ ගාව තිබුණා. පාස්කු ප්‍රහාර, තාජුදීන් ඝාතනය, මහබැංකු හොරකම, උගන්නාවේ සල්ලේ, අනුර කුමාර මහත්තයා ගාව තියෙන ෆයිල් මිටිය, හොරු අල්ලන එක, දූෂණ වංචා නැති කරන එක, ඒ වගේ පැය 24න්, පැය 48න්, සතියේ දෙකෙන් මේ රට සුද්ධ කරන අති විශාල න්‍යාය පත්‍රයක් ඒගොල්ලෝ හක් තිබුණා. ඒගොල්ලෝ ගිවිය පුප්ප පුප්ප ඒවා කිව්වා. ජනතාව ඒවා විශ්වාස කෙරුවා. හැබැයි දැන් මාසයක් ගත වෙලා ඉවරයි. මේ ගත වෙච්ච මාසය තුල අනුකම්පාර මහත්තයා කරපු සෙල්ලමක් නැහැ. ඒගොල්ලෝ කරපු එකම දේ ජනතාවට සැනසීමෙන් හපහපා ඉන්න බලබලා ඉන්න අර්ධගහ මන්දිරයේ බංකර් ටික කඩලා ඒවා ටීවී එකේ පෙන්නන නිලධාරි ටික බඳපු වාහන ටික අලුත් නිලධාරීන් නිකන් ඒවා ගාල් කරන ඒවා පෙන්නන ඒ වගේ සිංහිති ආතල් දුන්න මිසක් අනුකම්පාරලා මේ මාසය ඇතුළත පෙන්නපු හපංකමකුත් නැහැ පෙන්නපු දක්ෂතාවයකුත් නැහැ. ඒ නිසාම දවස ගානේ යනගේ ඒ ජනප්‍රියතාවය අඩු වෙලා. දැන් මේ වෙනකොට රජයේ සේවකයෝ ඔන්න දැන් රජයේ සේවකයෝ ටික හෙල්ලෙන්න පටන් අරගෙන. දැන් රජයේ සේවකෙන්න මේගොල්ලෝ කිව්වේ ආපුහම මේ වැටුප් විෂමතාවය නැති කරනවා කිව්වා. ආපුහම ඒගොල්ලන් වැටුප් වැඩි කරනවා කිව්වා. මේගොල්ලෝ ආණ්ඩුවේ පිටත ඉඳද්දි හැම ආණ්ඩුවකටම මේ රජයේ සේවකයෝ ටික පාරට බස්සගෙන ඉස්සරහට දක්වගෙන වැටුප් වැඩි කරන්න වැටුප් වැඩි කරව හැම ආණ්ඩුවකටම බල කරුවා. දැන් වැටුප් වැඩි කරන්න කියලා බල කරපු කණ්ඩායම තමයි දැන් අද ආණ්ඩුව කරන්නේ. දැන් කියනවා මේගොල්ලෝ එක අපහසුයි. දින 45ක් තියෙන වාර්ෂික රිමාණ්ඩුව දින 25ක් කරනවා. අනුදායම තමන්ට අත දුන්නු ඉනිමගක් එක්ක රාජ සේවකයන්ට අනුර කුමාර මහත්තයාට සල්කන හැටි 5000ක් නේ රණිල් මහත්තයා දුන්නු. ඔව් රණිල් මහත්තයා දුන්නු 5000ක් නෑ. දැන් රජයේ සේවකයන් අතර ලොකු කුණුකුණුවක් යනවා. විවේචනයක් යනවා. තපල් චන්දරට යන්න බැරිකමක් දක්වනවා. අනුර පළවෙනි සංකේතය වැටෙන්න ඉස්සෙල්ලා තමයි හෙල්ලෙන්නේ. දැන් එනවායි දැන් මේ දවස්වල හෙල්ලෙනවා. තව ටික දවසකින් තමයි රාජ්‍ය සේවකයෝ ටික මේකේ වැටෙන්නේ. හෙට අනිද්දාට පටන් ගන්නවා තරුණියෝ. ඔය හැමදාම මේ ඔය Facebook වල හැලිලිලිලිය ඉන්නේ තරුණියෝ. ඒගොල්ලන්ට රස්සාව ඕනේ. ජීවන මාර්ගයක් ඕනේ. ආදායම් මාර්ගයක් ඕනේ. නැතුව ඔය මානිමය මහත්තුන්ට වගේ හැම කෙනෙක්ම නිකන් දෙන්නේ නැහැ. එහෙනම් අපේ කොල්ලන්ට කෙල්ලන්ට ජීවන මාර්ගයක් ආදායම් මාර්ගයක් රැකියාව ලබා නොදෙන ලබා දෙන්න පොරොන්දු නොවේ ඉන්න මේ මාලිමාවේ මහත්තුරුන්ට එරෙහිව ඊගාවට කොල්ල කල්ලෝ ටික එළියට බහින දවස වැඩි ඇත කළේ. ඉතින් ඒ නිසායි අපි කියන්නේ මේක මේ තුනෙන් දෙකක් ඉල්ලන අනුර කුමාරලාට අඩුම තරමේ දෙකෙන් එකක් නෙවෙයි පහුගිය මැතිවරණයේදී ලබාගත් 142 පුළුවන් නම් ඒ 142 අරගෙන පෙන්නන්න කියන අපි මේ අවස්ථාවේදී අපි යොමු අද එනමයි දැන් ඉස්සල්ලා ගහවලකෝ පම්පෝරිය කෝටියක් ගන්නවා කියන තමයි පම්පෝරිය කියන්නේ. දැන් තුනෙන් දෙකක් ඉල්ලනවා. තුනෙන් දෙකක් ඉල්ලන්නේ තුනෙන් එකෙන් ජනාධිපති වෙච්ච අනුර කුමාර මහත්තයා. තුනෙන් දෙක නෙවෙයි. ඒ ගත්ත තුනෙන් එකවත් අනුර කුමාර මහත්තයාට මේ මහමැතිවරණයේදී පුළුවන් නම් අරක් පෙන්වන්න කියලා අභියෝග මේ අපි මේ අවස්ථාවේදී අපි කරන්න යනවා. එනමයි දැන් ඒ මහා ප්‍රගතිශීලියා වගේ වෙලා ආපු අනුර කුමාර මහත්තයා දැන් අද රනිල් වික්‍රමසිංහ මහත්තයාටත් වඩා ඒ ධනේශ්වර ආර්ථික ප්‍රතිපත්තිය කියන්නේ
වෙනසක් බලාගෙන හිටපු ජනතාවට ඒ වෙනස අනුර කුමාරගෙන් පේන්නේ නැහැ. හැබැයි වෙනසක් පේනවා රනිල් වික්‍රමසිංහට වඩා වැඩි ආර්ථික පීඩක ජනතා පීඩක තත්ත්වකින් යනවා කියලා නම් පේනවා. ඉතින් ඒ නිසා අපිට විශ්වාසයි තමුන්නාසල. මම ගැන කතා කරනවා නම් ඒක තමයි දේශපාලන කතාව. මිත්‍රනි මම පරවස්වර ආසනේ සමගි ජන බලවේගී ආසන සංවිධායකවරයා හැටියට අවුරුදු 10ක් කටයුතු කළා. මේ 51ට මට පුළුවන් ආකාරයෙන් ඒ අවශ්‍ය සංවර්ධන වැඩ කටයුතු සඳහා මට කරන්න පුළුවන් බොහෝ දේවල් මම කළා.